get a jeweler you can trust to give you genuine gold jewelry, backed by years of proven craftsmanship. Choose from a wide range with confidence. Gold jewelry from Ambika. A combination of quality and trust. Ambika, for jewelry with a special feel. Ambika Jewelers, 77 C Street, Colombo 11. Telephone 22839-34238. Six full glasses of Coke from one bottle. The new liter bottle with a screw-off, screw-on cap that seals in the flavor. So convenient, economical, and easy to store. The new liter is the perfect size for sharing. Serves the whole family from one bottle. Get Coca-Cola in the giant liter bottle and get six full glasses of Coke from one bottle. प्यास बीबी मऊवरुणी विश्वास दिन आगत लदरु निष्पादन दस लक्ष संख्यात जनता इक्मन क्रियाकारी वहा सहने गिन दिन डिस्प्रिन क्रही विश्वास तबायत विश्वास डिस्प्रिन गन විදුලි බිල්පත් ඉන්ධන ගාස්තු බිල වැඩි කරයි අනවශ්‍ය විදුලි පහන් නිවා දමන ස්ට්‍රෝබෙරි හැංගුණ ජැමි සුපර් ස්ටාර් පැණි රස ලොවේ පුරෝගාමිකයෙක් වන ස්ටාර් වෙතින් ආපිකෝ සුවිශේෂ ලාභ දීමනා සැප්තැම්බර් 30 වනදා දක්වා නිවසට කාර්යාලයට අවශ්‍ය ගෘහ භාණ්ඩ 120 දක්වා මිල අඩුවේ සෙනසුරාදා ඇතුළු සතියේ දිනවල සවස 5:30 දක්වා දිවයින පුරා ආපිකෝ ප්‍රදර්ශනාගාරයන්හිදී මේ දීමනා තොග අවසන් වන තුරු පමණයි ගෙවන මුදලට නියම වටිනාකමක් දෙන ආපිකෝ කිච්චකන්දේ පුතේ අම්මට මම මෙව්වත් ගෙනාවා මගේ හොඳ පුතා ඒත් ඕවා කන මගේ දත් හය නෑනේ පුතේ මේ හය නෑ අම්මේ තමන් නොලද අවස්ථාව ඇය තම පුතුට ලබා දුන්නේ ෆ්ලෝරයිඩ් සහිත සිග්නල් දෙකෙන් දවසට දෙවරක් දත් මැදීම පුරුදු කිරීමෙන් ඔව් එහෙම දත් නැති නැත්නම් කටේ රැඳුන ආහාර බැක්ටීරියා මගින් ඇසිඩ් බවට හැරි දත් සිදුරු කර දිරා යාම පටන් ගන්නවා සිග්නල් දෙකෙන් දත් මැද්දාම ඉන් ලැබෙන ෆ්ලෝරයිඩ් රකවරණයෙන් දත් ශක්තිමත් වෙනවා එතකොට ඇසිඩ් වලට දත් සිදුරු කරන්න අමාරුයි සිග්නල් දෙක බොහෝ දන්ත වෛද්‍යවරුන් පිළිගෙන ඇත්තේ මේ නිසයි දත්වල ශක්තියට දිරා යාම මැඩීමට ෆ්ලෝරයිඩ් ඇති සිග්නල් දෙක කුවපි බද්දෙක බේන්න නෑනේ ඒ අරින්න අක්ක කෙනෙක් වෙන්න ඇති සුජාත වගේමයි දුව ඔයාගේ යාළුවා ඇවිල්ලා ඒ
ඒ සුජාතා අක්කා නෙමෙයි අම්මා පුදුමයි කාට පුදුමයක් වුණත් මෑට නම් ඒ පුදුමයක් නොවේ ඇගේ රහස රෙක්සෝනා රෙක්සෝනා වල සාරවත් මුදුමල පෙනපිඩු ඇගේ සම හොඳින් පිරිසිදු කර සුමුදුව සුසිනිඳුව තමයි තරුණ කම රැකින්නේ තරුණ සම රැකුණොත් බව ඇය දනි මෙන්න අම්මට මගෙන් තෑග්ගක් තරුණ කම තරුණ සම රැකදෙයි රෙක්සෝනා ලෝකුරා මව්වරු තම දරුවන්ගේ සෞඛ්‍ය හා අමතර පෝෂ්‍ය ගුණය සලකා උසස් ආහාර වර්ග වෙත සිත් යොමු කරන බැවින් කිරිවල ඇති ගුණය කෙරෙහි විශ්වාසය තබති. ලෝකේ නවීනතම ගොවිපළ වලින් ලැබෙන කිරි අනර්ගතම කිරිපිටි නිපදවීමට යොදා ගන්නා අතර ඒ කිරිපිටි ශ්‍රී ලංකාවටද ආනයනය කෙරේ. පසුව ක්‍රමානුකූලව සැලසුම් කළ අති විශාල කර්මාන්ත ශාලාවකදී ත්‍රිත්ව ලැමිනේට් ඇලුමිනියම් ආවරණයකින් යුත් පැකට්ටුවක අසුරා ලක්ස්ප්‍රේ නමින් ඔබ වෙත එයි. උසස් තත්ත්වයකින් යුත් කිරි ආහාරයක් වන ලක්ස්ප්‍රේ වල විටමින් A සහ D අඩංගු වේ. ශ්‍රී ලංකාවේ මව්වරුන් බොහෝ දෙනෙක් තම පවුලට අවශ්‍ය විටමින් පදාර්ථයන් ලබා ගැනීමට විශ්වාසය තබා ඇත්තේ ලක්ස්ප්‍රේ විතයි. ලක්ස්ප්‍රේ පිටරටින් ගෙන්වා පාසු මිලකට බෙදා හරින උසස් කිරි ආහාරයයි. ලක්ස්ප්‍රේ සාඩම්බර මව්වරුන් වැඩි දෙනෙකුගේ විශ්වාසදායක තීරීමක්. ඔබේ දරුවාගේ උදෑසන වේලට ඉතා යෝග්‍ය වන්නේ ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්, මේද, විටමින් සහ ඛනිජ වර්ගයන් සමතුලිත ප්‍රමාණයන්ගෙන් යුක්ත ආහාරයකි. ආමින්, ඒ සියල්ල එකතු නිස්ටම් හරි පහසුයි. කිරි සමග මිශ්‍ර කරන්නේ ක්‍රියාශීලී දවසක ආරම්භය සඳහා ඔහුට ඉතා සුදුසුයි. පුතා හරි කැමති. සෑම හැන්දක්ම හොඳ රුචින් ගන්නවා. නිස්ටම් රස බඳුන් පුරා පෝෂ්‍ය ගුණය